පික්සෑම්ප් YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න යාළුවෝ හැමෝම අදත් ආදරෙන් channel එකට පිළිගන්නවා. අද අපි කතා කරමු Honda vessel එකක් 2025 දෙසැම්බර් මාසේ ලංකාවට personal import කරගන්න ඔයාලට කොච්චර විතර cost එකක් යයිද කියලා. ඉතින් මේක Honda vessel එක ගැන වීඩියෝ එකක් වුණාට ඔයාලට රැඳිලා හිටියට පාඩුවක් වෙන්නේ නැහැ. මොකද අපි මේ වීඩියෝ එකෙන් ඊට එහා ගියපු experience එකක්, educational experience එකක් දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ තමයි අපි වාහනයක් personal import කරගද්දි ඔයාලට යන cost එක මොකක්ද කියන එක මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් මොන වාහනයක් ගෙන්නන්න හිටියත් මේක අනිවාර්යයෙන්ම වැදගත්. ඒ හින්දා ඔයාලා ඒ ගැන interest එකක් තියෙනවා නම් ඒත් රැඳිලා හිටියට කමක් නැහැ. ඉතින් මේකදී අපි ඒ ගැන කතා කරමු. ඒ වගේම මේ website value එක එහෙම නැත්නම් yellow book value කියන්නේ මොකක්ද කියන එක සම්බන්ධවත් අපි අද කතා කරමු. ඊට පස්සේ මේ values ගැන ඔක්කොම කතා කරගත්තට පස්සේ මේ values ටික දාලා හරියටම කොහොමද tax එක calculate කරගන්නේ නැත්නම් duty එක calculate කරගන්නේ, ඒ වගේම සම්පූර්ණ cost එක කොහොමද calculate කරගන්නේ කියන එකත් අපි මේ වීඩියෝ එකේදී කතා කරනවා. මේ pixamp.lk එකට තමයි මම log වෙලා ඉන්නේ. මේකට ඔයාලත් log වුණොත් ඔයාලගේ vehicle import cost එක එහෙම නැත්නම් tax එක හරියටම calculate කරගැනීමේ හැකියාව තියෙනවා. මේක නොමිලේ ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. හරි. එතකොට අපි අද වීඩියෝ එකේදී මේ auction price උත් මේ recently මම අද වීඩියෝ එක record කරන්නේ 2025 12 වෙනි මාසේ 13 වෙනිදා. ඉතින් අපි 12 වෙනිදා ඉඳලා price ටික අපි recently දවස් 2-3කට පස්සට බලමු මොන වගේ prices වලටද මේ වාහනේ ගියේ කියලා. ඉතින් vessel එක ගැන බලන්න කලින් අපි commonly වාහනයක import cost එකට බලපාන factors ටික ගැන මුලින්ම අපි කතා කරගමු. ඉතින් අද vessel එක තමයි කතා කරන්නේ. නමුත් ඉස්සරහට අපි තවත් වාහන ගැනත් කතා කරනවා. තව Yaris එක තියෙනවා, Yaris Cross එක තියෙනවා. මේ වගේ වාහන ගණනාවක් තියෙනවා. තව ගොඩක් අය මේ දවස්වල ලංකාවේ හොයන. ඉතින් ඔයාලා කැමති වාහනයකුත් ඇති. ඒකත් පහලින් කමෙන්ට් එකක් දාන්න. එතකොට මම ඊළඟ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ඔයා වෙනුවෙන් හදන්න කියන එක පොරොන්දු වෙනවා. ඉතින් ඒ වෙනුවෙන් ඔයාලා subscribe කරලා එකතු වෙන්න. එතකොට වීඩියෝ එක දාපු ගමන් ඔයාලට notification එක ගෙන්න ගන්න හැකියාව තියෙනවා. හරි. ඉතින් අපි මුලින්ම මේ වාහනයක් ගෙන්නන්න යනකොට යන cost එක ගැන පොඩ්ඩක් කතා කරමු. එතකොට වාහනයක් මුලින්ම අපි දැන් ගිහිල්ලා කඩේකින් ගත්තත් අපි සල්ලි දීලා තමයි වාහනේ ගන්න ඕනේ. ඒ වගේ අපි ජපානයේ වාහනයක් ගන්නවා නම් එක්ක අපි auction එකකින් bid කරලා මිලදී ගන්න අවශ්‍යයි. එහෙම නැත්නම් stock වාහනයක් මිලදී ගන්න අවශ්‍යයි. එතකොට ওই දෙවිදිහටම අපිට වාහනයක් ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට මේකට cost එකක් යනවා. ඕක තමයි vehicle buying price කියලා මෙතන සඳහන් කරලා තියෙන්නේ මේ විදිහට. මෙතනදී ඔයාලට ජපනිස් yen වලින් මේක pay කරන්න සිද්ධ වෙනවා. ඊට පස්සේ දැන් ඔයාට ගොඩක් වෙලාවට ඔක ජපානයට ගිහිල්ලා මිලදී ගන්න බෑනේ. මම මේ කතා කරන්නේ බහුතරය ගැන. එතකොට බහුතරයට ජපානයට ගිහිල්ලා මේ වාහනේ මිලදී ගන්න බෑ. එතකොට එහෙ සප්ලයර් කෙනෙක්ව අපිට පාවිච්චි කරලා තමයි මේ වාහනේ ගෙන්න ගන්න සිද්ධ වෙන්නේ. එතකොට ගොඩාක් අය ඉන්නවා රමා DBK, ජපාන් ඒ වගේ විවිධාකාරයේ ගොඩාක් ඔයාලට වෙබ්සයිට් එක සර්ච් කරොත් එහෙම ඒගොල්ලොන්ගේ විස්තර ගන්නත් පුළුවන්. ඉතින් ඉන්ටර්නෙට් එකේ ඕන තරම් තව සර්ච් කරලා හොඳ රිවිව්ස් තියෙන අය හොයලා ඔයාලට ගන්නත් පුළුවන්. ඉතින් රෙකමෙන්ඩේෂන් යන්නේ ඔයාලට හොඳ කෙනෙක්ව බලලා සප්ලයි කෙනෙක් සිලෙක්ට් කරගන්න පුළුවන්. කොහොම වුණත් ඒගොල්ලොන්ගේ සප්ලයි කමිෂන් එකක් තියෙනවා. එතකොට ඒක අඩු වැඩි වෙන්න පුළුවන්. එතකොට මේ සප්ලයි කමිෂන් එක ඔයාට cost එකක් විදිහට යනවා අනිවාර්යයෙන්ම. එතකොට ගොඩක් වෙලාවට අපි නිකන් සාමාන්‍යයක් ගත්තොත් 10%ක් වගේ මේ vehicle අපි CIF එකෙන් හරි එහෙම නැත්නම් buying price එකෙන් 10%ක් වගේ ඒගොල්ලෝ කමිෂන් එක තියා ගන්නවා. ඒතර ඕක තමයි සාමාන්‍ය අගය. එතකොට මේ කමිෂන් එක යනවා. අපි හිතමුකෝ yen ලක්ෂ 30ක් ගියා කියලා. අපේ වාහනේ ගන්න අපි වෙසල් එකනේ අද කතා කරන්නේ. එතකොට අපි වෙසල් එකම ගමුකෝ. අපි හිතමුකෝ සාමාන්‍ය yen ලක්ෂ 30ක් ගියා කියලා. එතකොට yen ලක්ෂ 30 තමයි ඔයාගේ vehicle buying price එක වෙන්නේ. එතකොට සප්ලයර්ට දෙන කමිෂන් එක වෙන්නේ අපි හිතමු 10%යි කියලා සාමාන්‍ය ටිකක් රියලිස්ටික් අගයක් ගමු. එතකොට 10% ගත්තට පස්සේ මෙතන yen ලක්ෂ 30ක් වුණා වාහනේට සප්ලයර්ට කමිෂන් එක. එතකොට yen ලක්ෂ 30න් 10%ක් කියන්නේ yen ලක්ෂ 3ක් යනවා එතන සප්ලයර්ගේ කමිෂන් එක. හරි. ඊට පස්සේ ඉන්ෂුරන්ස් and freight charges උත් ගෙවන්න අවශ්‍යයි. එතකොට වාහනේ එහෙන් එයා බයි කරලා අපිට ඒක පෝට් එකට ගෙනල්ලා ඊට පස්සේ පෝට් එකෙන් නැවකට දාලා ලංකාවට එවන්න අවශ්‍යයි. එතකොට මෙතනදී එයා සමහර වෙලාවට ඕක ASSEE ඇතුලේ ඉන්ටර්නල් ට්‍රාන්ස්පෝර්ට් වල cost එකක් කවර් කරනවා වෙන්න පුළුවන්. එයා ඉල්ලගද්දි ඇත්තටම ඉන්ෂුරන්ස් and freight charges කියන්නේ එතකොට ඔයාගේ නැව් ගාස්තු සහ ඒකට අදාළ ඉන්ෂුරන්ස් එකේ cost එක. සමහර විට අර ඉන්ටර්නල් ට්‍රාන්ස්පෝර්ට් ඒ ටිකට අදාළ ටික මේ සප්ලයි කමිෂන් එකෙන් කව වෙනවා වෙන්න පුළුවන්. නැත්නම් ඒක එයා වෙනම charge කරනවා වෙන්න පුළුවන්. එක්ස්ප්‍රෙස්ලි කියලා charge කරනවා වෙන්නත් පුළුවන්. ඉතින් කොහොම වෙතත් ඔයාට මෙන්න මේ cost factors ටික යනවා Japanese yen වලින්.
එතකොට දැන් එහෙන් වාහනයක් අපිට නිකම් මෙවන්නේ නැහැ. එතකොට මොකක් හරි බැඳීමක් තියෙන්න ඕනනේ. එතකොට අපි කරන්නේ අපි මුලින්ම සමහර වෙලාවට ඇඩ්වාන්ස් එකක් වගේ දෙනවා වෙන්න පුළුවන්. අපි ඒ ගැන මෙතන කතා කරන්නේ නැහැ. එතකොට බැංක් චාර්ජස් යනවා අපිට. මොකද අපි LC එකක් ඕපන් කරන්න අවශ්‍යයි එහෙ ජපාන් රටට. එතකොට ඒක ඇත්තටම කෙලින්ම ඩිරෙක්ට් ජපාන් වලටම ඕපන් කරන්න ඕන. අර වෙන රටවල් වල ඕපන් කරලා සමහර අයට වාහන ගෙන්න ගන්න බැරි වෙච්ච ප්‍රශ්න එහෙම තිබ්බා. ඒ හින්දා කෙලින්ම ජපාන් බැංක් එකකටම ඕපන් කරන්න වගේ බලා ගන්න. මෙතනදී කොහොම වෙතත් LC එක ඕපන් කරද්දී ඔයාලට බැංක් චාර්ජස් යනවා. මේක සාමාන්‍යයෙන් LC වැලියු එකකින් percentage එකක් විදිහට තමයි ඔයාලට කැල්කියුලේට් කරන්නේ. සාමාන්‍යයෙන් 100ට එකක්, දෙකක්, තුනක් වෙන්න පුළුවන්. ඒක ඔයාලගේ බැංක් එකත් එක්ක තියෙන රිලේෂන්ෂිප් එක අනුව වෙනස් වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අපි හිතමු 103ක් 102ක් විතර වගේ අගයක් මේ බැංක් චාර්ජස් වලට. හරි. ඒතර අපි ඒක කැල්කියුලේට් කරද්දී දාලා බලමු මේ විදිහට. ඊට පස්සේ ගත්තොත් ඉම්පෝර්ට් කමිෂන් එකක් සමහරට තියෙන්න පුළුවන්. දැන් ඔයාට කෙලින්ම මේ සප්ලයි කෙනෙක් අරගෙන එහි කවුරු හරි අපි හිතමුකෝ රමාඩි BK හරි නැත්නම් ඒ ජපාන් කියලා. ඒතර ඒ කාව හරි කන්ටැක්ට් කරලා මේක ගෙන්න ගන්නවා නම් එහෙම එතකොට ඔයාට ඒ හැසල් එක සම්පූර්ණයෙන්ම දරන්න සිද්ධ වෙනවා. එතකොට හැබැයි ඔයාට මේ ඉම්පෝර්ට් කමිෂන් කියන එක නැහැ. නමුත් ගොඩක් වෙලාවට බහුතරය කරන්න මෙහි ඉන්න කවුරු හරි ඉම්පෝර්ට් කෙනෙක් හොයාගෙන එයා through තමයි මේක ගෙන්න ගන්න. එතකොට එයා අර හැසල් එක සම්පූර්ණයෙන්ම හැන්ඩල් කරනවා. ඔයාට තියෙන්නේ යාට කමිෂන් එකක් දීලා ඒ වැඩ ටික කරගන්න. හරි. එතකොට සාමාන්‍යයෙන් ලක්ෂයක් දෙකක් වගේ මුදලක් මේගොල්ලෝ තියා ගන්නවා වෙන්න පුළුවන්. මේ එයා දෙන සර්විස් එක සහ එයා සමහරලාට එයාගේ සල්ලිත් මේකට හිර කරලා දෙනවා ඔයාලා වෙනුවෙන්. ඉතින් ඒ හින්දා ඒක වෙනුවෙන් එයා කමිෂන් එකක් ලබා ගන්නවා. ඒක තමයි ඉම්පෝර්ට් කමිෂන් කියන්නේ. එතකොට ඒක වෙනස් වෙන්න පුළුවන්. ඒ ඉම්පෝර්ට් අනුව එයා දෙන සර්විස් එක අනුව. ඉතින් ඒක අපි සාමාන්‍යයෙන් ලක්ෂ දෙකක් වගේ කියලා හිතමු සාමාන්‍ය අගයක්. හරි. ඒක 50000ක් වෙන්නත් පුළුවන් සමහරට. සමහරට වගේ යාළුවෙක් නම් නැති වෙන්නත් පුළුවන්. ඊට පස්සේ ක්ලියරින් චාර්ජස්. එතකොට මෙන්න මේ දේවල් ටික දැන් අපි LC එක ඕපන් කරලා වාහනෙන් එහි කවුරු හරි සප්ලයර් පර්චේස් කරලා වරායට ගෙනල්ලා නැවකට දාලා මේක ලංකාවට එව්වට පස්සේ ලංකාවෙන් අපිට මේ වාහනේ ක්ලියර් කරගන්න අවශ්‍යයි. එතකොට මේ ડોකියුමන්ට්ස් ටිකක් එනවා අපේ බැංක් එකට. එතකොට මේ LC එක ඕපන් කරපු බැංක් එකට. එතකොට මේ බැංක් එකෙන් අපි ඒ ටික කලෙක්ට් කරගෙන ක්ලියර් කරගන්න තියෙන්නේ. එතකොට අපිට ඒක ක්ලියරින් ඒජන්ට් කෙනෙක්ට බාර දෙන්න පුළුවන්. ඕක තමයි ලේසිම විදිය ගොඩක් වෙලාවට. එතකොට ක්ලියරින් ඒජන්ට් බාර දුන්නාට පස්සේ ක්ලියරින් ඒජන්ට් ගිහිල්ලා ඔය වැඩ ටික ඔක්කොම අපි වෙනුවෙන් කරනවා. එතකොට අපි ඕතරයිස් කරාට පස්සේ එයා අපිට මේ ක්ලියරින් ප්‍රොසෙස් එකේදී end to end සපෝට් කරනවා. එතකොට මේ ක්ලියරින් චාර්ජස් මේ වෙනුවෙන් යනවා අපිට. එතකොට මේක සාමාන්‍යයෙන් 50000 ඉඳලා ඊට වඩා ලක්ෂයකමාර දෙක මේ අතර වෙනස් වෙන්න පුළුවන් එයාලා දෙන සර්විස් එක අනුව. මොකද සමහර ලාවට අපිට හම්බන්තොටට වාහනේ ආවට පස්සේ එතන ඉඳලා කොළඹට වාහනේ කැරි එකක ගේන්න අවශ්‍ය වෙනවා වෙන්න පුළුවන්. එතකොට මේ සඳහා අපිට වියදමක් යනවා. ඉතින් මේක තමයි අපි මේ ක්ලියරින් චාර්ජස් විදියට දාගෙන තියෙන්නේ. එතකොට ක්ලියරින් ඒජන්ට්ගේ දෙන සර්විස් එකට යන චාර්ජස් තමයි මෙතන ක්ලියරින් චාර්ජස් කියලා මෙන්ෂන් කරලා තියෙන්නේ. හරි. ඒතර ඔය ටික තියෙනවා. එතකොට මේ ක්ලියරින් ප්‍රොසෙස් එකේදී අපිට ඩියුටි පේ කරන්න අවශ්‍යයි. එහෙම නැත්නම් ටැක්ස් එක පේ කරන්න අවශ්‍යයි. එතකොට මේ ඩියුටි කැල්කියුලේෂන් එක තමයි ගොඩක් දෙනෙක් වරි වෙන දේ සහ මොකද්ද මේ ඩියුටි එක කියන එක. ඉතින් අපි ඒකත් බලමු කොහොමද ඩියුටි එක කැල්කියුලේට් කරගන්නේ කියලා. මේ pixam.lk එකට ලොග් වුණා නම් ඔයාලට හරියටම CIF එක දැම්මට පස්සේ ඩියුටි එක කැල්කියුලේට් කරගැනීමේ හැකියාව තියෙනවා. වාහනේ අනිකුත් CC අගය සහ ඊයර් එක ඒ දේවල් ටික දැම්මට පස්සේ. ඉතින් ওই ටික තමයි සාමාන්‍යයෙන් ප්‍රධානම වශයෙන් යන කොස්ට් එක. ඊට අමතරව අර පොඩි අගයන් එක දේවල් වලට තියෙන්න පුළුවන්. අපි ඒ ගැන වැඩි වරි වෙන්න ඕනේ නැහැ. මෙන්න මේ ටික තමයි ලොකුවට ඔයාලට දැනෙන විදිහට වියදම් වෙන cost factors ටික. ඊට අමතරව වාහනේ ගෙනාවට පස්සේ ඔයා ක්ලියර් කරලා එළියට ගත්තට පස්සේ ඔයාට රෙජිස්ට්‍රේෂන් එකට තව charges යන්න පුළුවන්. අද charges. ඉතින් ඕකත් ඇත්තටම ඔළුවේ තියාගන්න. මොකද වාහනයක් ගෙනාවට පස්සේ ඔයාලා රෙජිස්ටර් කරගන්නත් අවශ්‍යයිනේ. ඉතින් ඒ හින්දා ඒකටත් cost එකක් යනවා කියන එක ඔළුවේ තියාගන්න. ඕක තමයි cost එක. හරි. අපි ප්‍රධාන මාතෘකාවට එමු එහෙනම්. Honda Vezel එකේ මේ දවස්වල යන price එක මොකක්ද? ඉතින් Vezel එක ගත්තොත් grades ගණනාවක් තියෙනවා. හරි. ඒතර Honda Vezel එක ගත්තොත් අපිට Z Play එක තියෙනවා. ඊට පස්සේ දැන් Z Play එක ගත්තොත් moon roof එක තියෙන එක තියෙනවා. moon roof එක නැති එක තියෙනවා. එතකොට ඔහොම දෙකක් තියෙනවා. ඊට පස්සේ Z grade එක ගත්තත් Z එකෙත් අපිට variations තියෙන්න පුළුවන්. හරි. එතකොට අපි Z එක ගත්තොත් දැන් සාමාන්‍ය 2025 2024 වගේ ගත්තොත් එක විදියක් 2023 දී අපි අර පිටිපස්සේ එහෙම headlight එක මේ tail light එක සුදු පාටට ආවේ ඔය වගේ වෙනස්කම් තියෙනවා. එතකොට ඒවත් එක්ක මේ වාහන
වල මිල වෙනස් වෙනවා. ඉතින් අපිට අර ගොඩාක් රේන්ජ් එකක් තියෙනවා මෙතන. එතකොට අපි ප්ලේ එක කතා කරා. එතකොට ප්ලේ එකේ මූන් රූෆ් එක තියෙන සහ නැති එක තියෙනවා. ඊට පස්සේ Z එක තියෙනවා. ඊට අමතරව අපිට X එක තියෙනවා. ඊට පස්සේ X hunt එක තියෙනවා. ආය අපිට මේ G grade සුදු දෙන අපි ඒ ගැන අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒතර ඔය වගේ විවිධ පැකේජස් තියෙනවා. ඊට අමතරව අර ප්‍රීමියම් Z ප්‍රීමියම් කියලා මෙහෙ මාකට් එකේ හදාගත්ත නමකුත් තියෙනවා. ඉතින් එහෙම Z ප්‍රීමියම් කියලා ග්‍රේඩ් එකක් නැහැ. උතන්දි වෙන්නේ ඇත්තටම Z හරි Z play හරි වාහනයකට ප්‍රීමියම් පැකේජ් එක ආපු එකට තමයි Z ප්‍රීමියම් කියලා කියන්නේ. කියන්නේ අර ඔඩියෝ සිස්ටම් එක සහ අනිකුත් ඔය වයර්ලස් charging ඊට අමතරව අපිට මේ 360 කැමරා ඔය වගේ දේවල් ටිකක් ආපු ඔප්ෂන් ආපු එක තමයි Z ප්‍රීමියම් කියන්නේ. ඒතකොට සාමාන්‍යයෙන් Z එකට වඩා Z ප්‍රීමියම් එක ගණන් වැඩි. හරි. ඊට පස්සේ Z play එක ගත්තත් ඒකේ මූන් රූෆ් එක තියෙන එක තමයි ගණන් වැඩිම. ඊට පස්සේ මූන් රූෆ් එක නැත්තම් ටිකක් ගණන් අඩුයි. ඊට පස්සේ අපිට තියෙනවා Z එකේ ප්‍රීමියම් එක කියන්නේ ප්‍රීමියම් පැකේජ් එකත් එක්ක ආපෙක ඊළඟට වගේ තියෙන. ඊට පස්සේ Z grade එක තියෙනවා. Z එක ගත්තොත් 2023ට වගේ යනකොට සාමාන්‍යයෙන් ගණන් අඩුයි. මොකද ඒකේ අර පරණ version එක තියෙන්නේ සහ ඒකේ කොහොමත් අවුරුද්දක් පරණයි. එතකොට ගණන් අඩු වෙනවා. ඊට පස්සේ X hunt එක තියෙනවා. ඊට පස්සේ X එක තියෙනවා. ඔය විදිහට අපිට බලා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට තමයි ඔක්ෂන් එකේ සෙල් වෙලා තියෙන්නේ වාහන ටික. අපි පොඩ්ඩක් පිළිවෙලට බලාගෙන යමු මොන වගේද කියලා අදහසක් ගන්න ඔයගොල්ලොන්ට. ඉතින් 12 වෙනිදා අපි බැලුවොත් එහෙම ඔයාලට පේනවා මේ Z grade වාහනයක් කිලෝමීටර්ස් 17000ක් දූප එකක් 2024 මේක N27යි 54000කට තමයි ගිහිල්ලා තියෙන්නේ ඔක්ෂන් ග්‍රේඩ් 5 වාහනයක්. ඊට පස්සේ තව එකක් බැලුවොත් මේ Z play pack එකක් ගිහිල්ලා තියෙනවා කිලෝමීටර්ස් 2000ක් දූපු වාහනයක්. මේකත් 4.5 තමයි ඔක්ෂන් ග්‍රේඩ් එක තියෙන්නේ. මේක N33යි 80000කට ගිහිල්ලා තියෙන්නේ. දැන් මේක ගොඩක් විට සමහරට මූන් රූෆ් නැති වාහනයක් වෙන්න පුළුවන්. අපි ඇතුළට ටිකත් බලන්න පුළුවන්. මම නමුත් මෙතනදී බලන්න යන්නේ නැහැ. ඊට පස්සේ Z grade වාහනයක් ගිහිල්ලා තියෙනවා 2023ක් 24යි 33කට ගිහින් තියෙන්නේ. මේක auction grade 4 හැබැයි සාමාන්‍ය 4.5වත් ගන්න බලන්න ගද්දි වාහනයක්. එතකොට ටිකක් අපිට හොඳ වාහනයක් ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ black එකක් මෙතන Z එකක් ගිහිල්ලා තියෙනවා කිලෝමීටර්ස් 13000ක් දෝප එකක් 2023 25යි 25000කට. ඊට පස්සේ X hunt එකක් ගිහිල්ලා තියෙනවා මෙතන කිලෝමීටර්ස් 3000ක් දෝප එකක් N24යි 60000කට. ඒක auction grade 5 වාහනයක්. ඒ වගේම තව Z එකක් තියෙනවා 2024 කිලෝමීටර් 4000ක් දෝප එකක් N28යි 20කට ගිහින් තියෙන auction grade 6. 6 කියන්නේ සාමාන්‍යයෙන් nearly brand new වගේ තමයි. මොකද S සහ 6 අතර ලොකු වෙනස්කම් අපි දකින්නේ නැහැ. මොකද සීරීම්වත් සමහරලාට දකින්නේ නැහැ. අපි ඕනනම් මේක ඇතුළට ගිහිල්ලා පොඩ්ඩක් බලමු මොකක්ද කියලා. ඔයාලට බැලුවොත් පේනවා මෙතන auction sheet එක බැලුවොත් එහෙම මොකොත් ලොකුවට නැහැ. ඔයාලට බැලුවොත් පේනවා මේ A1 කුඩා සීරීමක් විතරයි තියෙන්නේ මෙතන බෆර් එකේ. ඉතින් මේ නිසා සාමාන්‍යයෙන් මේක හොඳ වාහනයක් විදිහට අපිට ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකේ මේ RS grill එක තමයි ඇවිල්ලා තියෙන්නේ. නමුත් ඔයාලට බැලුවොත් පේනවා මෙතන මේ 360 cam නම් මේකට ඉන්ක්ලූඩ් කරලා නැහැ වගේ සහ ප්‍රීමියම් සවුන්ඩ්ස් උත් අපිට බලා ගැනීම හැකියාවක් නැහැ මේකේ. ඉතින් මේ වාහනේ සාමාන්‍යයෙන් N28යි 20කට තමයි ගිහිල්ලා තියෙන්නේ. ඔය විදිහට. එතකොට තව බැලුවොත් අපි තව පොඩ්ඩක් 2025ක් අපි මේ බැලුවේ. ඊට පස්සේ Z play එකක් බලමු. මෙතන අපිට පොඩ්ඩක් ඇෂ් කලර් වගේ එකක් මෙතන ගිහින් තියෙනවා. ග්‍රේ කලර් එක. මේක නම් මේ R grade එකක්. මේ වගේ වාහනයක් ගද්දි පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. මොකද මේක ඇක්සිඩන්ට් වාහනයක්. එතකොට මේකේ කන්ඩිෂන් එක අපි හරියටම දන්නේ නැත්නම් මේ වගේ එකක් අපි රිස්ක් එකක් තමයි ගන්න. මේක ගද්දි මේ කිලෝමීටර් 62000ක් දෝපු 2023 වාහනයක්. නමුත් මේක අපිට N1,15,86,000කට තමයි ගිහිල්ලා තියෙන්නේ. ඔය විදිහට. ඊට පස්සේ තව Z එකක් 2025 ග්‍රේ කලර් වාහනයක් ගිහිල්ලා තියෙනවා N129,91කට. මේකත් S grade වාහනයක්. අපි ඕන්න එකත් පොඩ්ඩක් බලමු. මේ විදිහට. එතකොට මේකත් අපිට බලන්න පුළුවන්. මේකේ මම හිතන්නේ මේකෙත් ප්‍රීමියම් ඔඩියෝ නෑ. එතකොට ප්‍රීමියම් ඔඩියෝ තියෙන එකක් සාමාන්‍යයෙන් N130ට පල්ලෙහෙන් ගන්න එක පොඩ්ඩක් අපහසු වැඩක්. මේකෙත් ඔයාලට බැලුවොත් පේනවා මොකද සීරීම් මොකුත් අර එහෙම නෑ. S grade interior exterior දෙකම A grade තියෙන්නේ. ඒ නිසා අපිට ගැටලුවක් නැහැ මේ වාහනේත්. එතකොට ඔයාලා පොඩ්ඩක් ඔළුවේ මතක තියාගන්න. එතකොට මේ දවස්වල Z එක ගිහිල්ලා තියෙන්නේ සාමාන්‍යයෙන් N29,30 වගේ අතර තමයි මේ 2025 brand new එකක් ගිහිල්ලා තියෙන්නේ. ඊට පස්සේ මේ Z play package එකක් තව ගිහින් තියෙනවා N137කට. ඊට පස්සේ තව Z set එකක් 2024 වගේ මේ R මේව නම් තියෙන්නේ. මම R ඒවා පොඩ්ඩක් skip කරගෙන යන්න.
මේක 3.5 එකක් ඒකත් එච්චරම සෙට් වෙන්නේ නැහැ. ඊට පස්සේ 2023 30000ක් දවපු grade 5 එකක් තියෙනවා. මේක 1,25,000 55කට වගේ ගිහිල්ලා තියෙනවා. ඔය විදිහට තව පොඩ්ඩක් එහාට ගිහින් බලමු. ඔය වගේ තර මෙන්න මේ RS එකත් ගිහිල්ලා තියෙනවා. ගොඩ දෙනෙක් මට කතා කරලා මේ RS එක මොන වගේද මේ දවස්වල කියලා. ඉතින් මේ බැලුවොත් පේනවා RS එක සාමාන්‍යයෙන් 1,34,60කට ගිහිල්ලා තියෙන්නේ මේක. brand new වාහනයක් S grade. මේකත් පොඩ්ඩක් අපි වන්නම් ක්ලික් කරලා බලමු. මේකේ ප්‍රීමියම් ඔඩියෝ ඇවිල්ලා නැහැ මං හිතන්නේ. ඔව් ප්‍රීමියම් ඔඩියෝ නැහැ. 360 කැම් නැහැ. ඒව මොකුත් නැහැ. ප්‍රීමියම් පැක් එක නෙවෙයි. ඉතින් මේ වාහනේ 1,35,000කට වගේ හිට් වෙන්න ගිහින් තියෙනවා. ඊට පස්සේ මේ ප්ලේ පැකේජ් එකක් ගිහිල්ලා තියෙනවා. Z ප්ලේ එකක්. මේක ඇත්තටම ග්‍රේඩ් ඔප්ෂන් ග්‍රේඩ් 6 වාහනයක්. කීයක්වත් දුවලා නැහැ. ඒතර 6S and S කියන්නේ එකම වගේ තමයි. මේක ප්ලේ එකකුත් මේ 32.50ට වගේ ගිහිල්ලා තියෙන. ඉතින් හොඳ තත්ත්වයක් මේක. මම හිතන්නේ මේකේ මූන් රූෆ් නැති වාහනයක් වෙන්න ඕන මේක. මොකද මූන් රූෆ් තිබ්බනම් ගොඩක් වෙලාවට ඔච්චර අඩුවට වාහනේ යන්නේ නැහැ. නමුත් මේකේ ප්‍රීමියම් ඔඩියෝ ඒව නම් බලා ගන්න හම්බෙන්නේ. නමුත් බ්ලැක් টොප් එක තියෙනවා. ඉතින් අර මේ ප්ලේ පැකේජ් එකේ ඉන්ටීරියර් එකට කැමති සහ බ්ලැක් টොප් එකට කැමති කෙනෙක්ට පොඩ්ඩක් අර මේ ප්ලේ එකටම යන්න නැතුව පොඩ්ඩක් ටිකක් වියදම් කරන්න පුළුවන් නම් මෙන්න මේ පෙනුමට වාහනේ ගැනීමේ හැකියාව තියෙනවා. ටිකක් අර ප්ලේ එක තරම්ම වියදමක් යන්නේ නැහැ. ටැක්ස් එක අතින් ගත්තත් එතකොට පොඩ්ඩක් අපිට අර කොස්ට් එක අඩු වෙන හින්දා වාසියක් එන්න පුළුවන්. ඔය විදිහට තමයි ප්ලේ එක ගියේ අපේ. ඊට පස්සේ අපි බලමු වාහන කීපයක්. ඊට පස්සේ අපි කැල්කියුලේෂන් එකට යමු. මෙතනදී හයිබ්‍රිඩ් Z එකක් ගිහිල්ලා තියෙනවා 2025. මේකත් 28.72යි. ඊට Z එකක් ගිහින් තියෙනවා 29.63යි. ඔය විදිහට තියෙනවා අපිට ගණනාවක් බලා ගන්න පුළුවන්. ඒතර ප්‍රීමියම් වගේ ගියොත් අපිට ප්‍රීමියම් එකක් තාම සෙට් වෙන්නේ නැහැ මෙතන. අපි පොඩ්ඩක් try එකක් දෙමු ප්‍රීමියම් එකක් හොයාගන්න පුළුවන් වේද කියලා. chance එකක් හම්බුනොත් ඒකත් 23යි ගිහින් තියෙන්නේ. අපි චුට්ටක් ඕන නම් මේක මෙහෙම දෙයක් කරලා බලමු. අපි සාමාන්‍ය 2025ම පොඩ්ඩක් දාලා බලමු. එතකොට මම හිතන්නේ ටිකක් අපිට පහසුයි ප්‍රීමියම් එකක ප්‍රයිස් එක පොඩ්ඩක් බලා ගන්න. 29යි 35යි 29යි මේ වගේ ගිහිල්ලා තියෙනවා. අපි සාමාන්‍යයෙන් මේකත් ප්ලේ එකක් 38.72කට ගිහින් තියෙනවා. ඊට පස්සේ මේක 29.63යි Z එක. මේක පොඩ්ඩක් බලමු අපි. මේකත් මං හිතන්නේ නැහැ ප්‍රීමියම් එකක් කියලා. ඔව් මේකත් ප්‍රීමියම් එකක් නෙවෙයි. මේක සමහරට ප්‍රීමියම් එකක් වෙන්න පුළුවන්. ඔයාලට බැලුවොත් පේනවා මෙතන 12.9 වෙනිදා ලොකු කාලයක් නෙවෙයි. මේක බැලුවොත් ඔයාලට පේනවා අපි දැන් Z 2025 වල බලද්දී ඔක්කොම තිබ්බේ 1,29ට විතර. නමුත් මේක 33කට තමයි ගිහින් තියෙන්නේ. මේක අනිවාර්යයෙන්ම ප්‍රීමියම් එකක් වෙන්න ඕන. මගේ එක්ස්පීරියන්ස් එකේ හැටියට අපි බලමු මෙතන. yes ඔයාලට බැලුවොත් පේනවා මෙන්න මෙතන ස්පීක් එක තියෙනවා. සාමාන්‍ය මෙතන බැලුවොත් පේනවා කැම් එක තියෙනවා. ඒ කියන්නේ මේක 360 කැම් සහ ප්‍රීමියම් ඔඩියෝත් එක්ක ආපු වාහනයක්. ඉතින් මේක ඔයාලට පේනවා 1,04,000ක් විතර වැඩි අරකට වඩා. ඉතින් එතනම කොස්ට් එකෙන් ඔයාලා බැලුවා සාමාන්‍ය රුපියල් 2යි කියලා හිතුවොත් තියෙන එකේ කන්වර්ෂන් එක 1,08,000ක් විතර වැඩි මේ ප්‍රීමියම් එකට යන එක. ඉතින් අර මේක එච්චරම වර්ත්ද කියලා පොඩි ක්වෙස්චන් එකකුත් එන්න පුළුවන්. ඉතින් සමහරට ඔයාලට ප්‍රීමියම් ඔඩියෝ එක වටිනා වෙන්න පුළුවන්. 360 කැම් එක වටිනා වෙන්න පුළුවන්. ඉතින් කොස්ට් එක ඒ වගේ ගානකට යන්න එච්චරම කැමති නැත්නම් පොඩ්ඩක් තර්ඩ් පාර්ටි ඔප්ෂන්ස් උත් තියෙනවා අපිට. ඒ වගේ එකට යන්නත් පුළුවන්. පොඩ්ඩක් හිතලා බලන්න. ඉතින් ඔහොම තමයි මේ ප්‍රීමියම් ඔඩියෝ එක එන එකේ කතාව. හරි. ඉතින් අපි ওই විදිහට පොඩ්ඩක් අදහසක් ගත්තා දැන් වෙසල් එකේ කොස්ට් එක මේ දවස්වල කොයි වගේද යන්නේ කියලා. එතකොට ඔයාලට පේනවා සාමාන්‍යයෙන් Z Play එකක් වගේ ගන්නවා නම් එහෙම ඔයාලට 1,37,000ක් විතර වගේ යනවා. ඔයාලට බැලුවොත් මෙන්න මෙතන පේනවා 1,37,000ක් 38ක් විතර වගේ යනවා Z Play එකකට. ඊට පස්සේ RS එකක් ගත්තොත් එහෙම ඒත් Z Play එකේ ගානටම කිට්ටු වෙන්න වගේ ටිකක් යනවා. මේ දවස්වල 35 36 වගේ යනවා. ඊට පස්සේ ගත්තොත් එහෙම මේ Z Play එකේ මූන් රූෆ් නැති එක අපිට සාමාන්‍යයෙන් 1,32ක් 33කට වගේ ගිහිල්ලා තියෙනවා රීසන්ට්ලි. ඒකත් හොඳ තත්ත්වයක්. ඊට පස්සේ Z එක ගත්තොත් අපි ප්‍රීමියම් නැති ඔප්ෂන් එක තියෙන එක. එතකොට ඒක අපිට 1,29,000ක් 30කට වගේ තමයි ගිහිල්ලා තියෙන්නේ. ඒ වගේ තමයි අදහසක් ගන්න පුළුවන් අපිට වාහන රේන්ජ් එක ගැන. හරි. එහෙනම් අපි දැන් වාහන බයින් ප්‍රයිස් එක ගැන අදහසක් ගත්තා. ඉතින් ඕක තමයි බයින් ප්‍රයිස් එක.
ඉතින් මෙන්න මේක හරි. එතකොට අපි මෙන්න මේ කෑල්ල අපි කවර් කරගත්තා. මෙතන vehicle buying price එක හරි. ඊට පස්සේ අපි supply commission එක calculate කරගන්න අවශ්‍යයි නේ. අපි හිතමු මම Z grade එකකට calculate කරන්න. මොකද ගොඩක් අය Z grade දෙකක් තමයි මේ වෙලාවේ බලන්නේ. ඉතින් ඒ නිසා අනිත් අයට මම කරන විදිහටම අනිත් calculations ටික කරගන්න පුළුවන්. එතකොට මම මේ calculate එක අරගෙන ඔයාලට කරලා පෙන්නන්න. එතකොට අපි හිතමු yen ලක්ෂ 30ක් ගියා කියලා අපිට cost එක. හරි. ඉතින් yen ලක්ෂ 30ක් ගියා නම් cost එක. එතකොට මේ buying price එකට නම් අපි හිතමු මේ supply commission එක ගන්න. එතකොට 10% කියලා ගමු. එතකොට 10% නම් මෙයාගේ commission එක මේක පොඩ්ඩක් එහෙම වෙන්න පුළුවන්. නමුත් ගොඩක් දුරට මේක හරියයි. ඊට පස්සේ 10% අපි දාමු මේකට. එතකොට 10% කියන්නේ 0.1 වලින් වැඩි කරා නම් හරි. 0.1 වලින් වැඩි කරාම ඔයාලට පේනවා yen ලක්ෂ 3ක් යනවා. එතකොට අපිට මෙන්න මෙතන buying price එක අපි දාගත්තේ yen ලක්ෂ 30යි. yen ලක්ෂ 30ක් ගියා අපිට buying price එක. ඊට පස්සේ මේකෙම අපිට supply commission එක ගියා ලක්ෂ 3ක්. මේක මම කමා එකක් දාන්නම් ඔයාලගේ readability එක හොඳ වෙන්න. වීඩියෝ එක පොඩ්ඩක් දිග වෙයි සමහරට. නමුත් මම හිතනවා ඔයාලට මේක helpful වෙයි කියලා ඔයාලගේ ඉස්සරහ වැඩ කටයුතු කරගන්න. එහෙනම් මම ගොඩක් පැහැදිලිව තමයි මේ වීඩියෝ එක කරන්න වෙලාව අරගෙන ඔයාලට පහසු වෙන්න. මෙතන 1 ලක්ෂ 3ක් ආව අපිට commission එක. ඊට පස්සේ 1 ලක්ෂ 30ක් ගියා vehicle buying price එක. ඊට පස්සේ insurance and freight charges සාමාන්‍යයෙන් ටිකක් වෙසල් එකට yen ලක්ෂ 3ක් විතර වගේ යනවා. ටිකක් ලොකු වාහනයක් විදිහට ගෙනින්නේ. එතකොට yen ලක්ෂ 3ක් විතර මේ insurance and freight charges උත් යනවා. හරි. එතකොට අපි මේ charges උත් මෙතන add කරගන්න අවශ්‍යයි. එතකොට අපි ඒකත් අපි yen ලක්ෂ 3ක් දාගමු insurance and freight charges ටික. එතකොට ඔය ගානේ යනවා. ඊට පස්සේ අපිට ශ්‍රී ලංකාව වලින් යන prices ටිකත් බලමු. එතකොට මෙතනදී bank charges calculate කරගන්න ඕන. ඒකට අපි LC value එක සඳහන් කරන්න ඕනේ. එතකොට මෙතනදී ඇත්තටම දැන් CIF කියලා ගන්න ගියොත් ඔයාලට ඇත්තටම ගියපු CIF value එක වෙන්නේ මෙතන buying price එක ඇත්තටම yen ලක්ෂ 30ක් ගියා. ඊට පස්සේ insurance and freight charges ඔයාලට ලක්ෂ 3ක් ගියා. එතකොට yen ලක්ෂ 33ක් වෙනවා. එතකොට ඔයාගේ ඇත්තටම CIF value එක වෙන්නේ yen ලක්ෂ 33ක්. හරි. yen ලක්ෂ 33ක්. ඔන්න ඔය විදිහට yen ලක්ෂ 33ක් යනවා ආට CIF එක. නමුත් මෙන්න මේ අගයන් මම හිතන්නේ ගොඩ දෙනෙක් දානවා කියලා මේ full values වලටම යනවා කියලා. ඉතින් full value එක දැම්මොත් එක විදිහක් full value එකට ගියේ නැත්නම් තව විදිහක්. ඉතින් මේ විදි ගණනාවකට කට්ටිය import කරනවා. ඉතින් secure විදිහ මම recommend කරන විදිහ මේ full value එකට දාන්න පුළුවන් නම් හොඳයි. නමුත් සමහර අය පොඩ්ඩක් ඇත්තටම දැන් මේ insurance and freight charges මම කලිමුත් කිව්වා මේක එහෙ කෙනා ඩිෆයින් කරන විදිය වෙනස් වෙන්න පුළුවන්. එතකොට ඒකත් එක්ක මෙහෙ වෙන්න පුළුවන්. නමුත් අපි ඊට කලින් චුට්ටක් බලමු මෙහි ඇත්තටම මොකක් හරි lower limit එකක් තියෙනවද මේකට අපිට දාන්න පුළුවන් කියලා. මොකද අපිට ඇත්තටම කියන්න පුළුවන් මේ වාහනේ ඇත්තටම 1 ලක්ෂ 30කට ගත්තට වාහනේ මම ඇත්තටම ගත්තේ 1 ලක්ෂ 20ට කියලා කාට හරි කියන්න පුළුවන්. සායකට ඉන්වොයිස් එකක් දෙන්න පුළුවන්. එතකොට ඔය ගොඩක් අය under value කියලා කියන කතාව ඔන්න ඕක තමයි. එතකොට මම ඇත්තටම ගන්න 1 ලක්ෂ 30කට. නමුත් මම කියනවා මම ගත්තේ මේක 1 ලක්ෂ 25ට කියලා. එහෙන් ඉන්වොයිස් එකක් සමහර විට ඔය වගේම ගානකට ඉෂුව කරනවා වෙන්න පුළුවන්. එතකොට ඒකත් එක්ක යනවා වෙන්න පුළුවන්. නැත්නම් සමහර විට ඒ ඉන්වොයිස් value එකයි දෙක ටැලි වෙන අවස්ථාවක් තියෙන්න පුළුවන්. නමුත් හැම වෙලේම මේ සප්ලයර්ස්ලා වුණත් රෙකමන්ඩ් කරන්නේ ෆුල් වැලියු එකට යන එක තමයි. මොකද එතනදී නැත්තම් ඔයාලට ගැටලු සිද්ධ වෙන්න පුළුවන්. වාහනේ සමහරට ගෙන්න ගන්න බැරි වෙන්න පුළුවන්. හරි. ඉතින් ඕකයි කතාව. එතකොට මේ වෙබ්සයිට් වැලියු එක අපිට ඉම්පෝටන්ට් වෙන්නේ. දැන් මම මේ Honda Japan වෙබ්සයිට් එකේ ඉන්නේ. එතකොට මේ දැන් මම Z grade එකේ price එක බැලුවොත් එහෙම ඔයාලට පේනවා මෙතන yen ලක්ෂ 29.71ක් tax නැතුව තමයි අපි බලන්න ඕනේ. මේ tax එකත් එක්ක බලලා වැඩක් නැහැ. ඒතර tax නැතුව බැලුවහම මෙන්න මේ value එකක් තියෙනවා. එතකොට website value එක තමයි මෙහි අය calculation වලට ගන්නෙ. එතකොට මෙතන අපි මේක clear කරගෙන පොඩ්ඩක් මෙන්න මේ value එක type කරගමු 29.71යි. ඔන්න ඕක. එතකොට මේ yen ලක්ෂ 29.71,000ක් කියන එකෙන් 185ක් තමයි ගන්න මේ yellow book value එක විදිහට. එහෙම නැත්නම් ඔය website value එක විදිහට ගන්න. මොකද recondition වාහනයක් විදිහට තමයි ජපානයේ ඉඳලා වාහනයක් මෙහෙට එන්නේ. එතකොට මේ recondition වාහනයකදී
ඒකේ අර වේස්ටේජ් එකක් තියෙනවා කියලා සලකලා ඒකෙන් අපිට සහනයක් දීලා තියෙනවා. හරි ඔයගොල්ලෝ මේකෙන් 15% අඩු කරලා ටැක්ස් එක පේ කරන්න. එතකොට මෙතන 15%ක අපිට සහනයක් තියෙනවා. අපි 15% නෙවෙයි ඇත්තටම දාන්න ඕනේ. එතකොට මේකේ 185කින් මේක බැලුවා නම් හරි. එතකොට 185න් වැඩි කරාට පස්සේ අපිට එනවා ඇත්තටම මේ වාහනේ වටිනාකම. මොන ඕක තමයි වැලියු එක වෙන්නේ. ඉතින් මේකට ඉන්ෂුරන්ස් ඇන්ඩ් ෆ්‍රේට් චාර්ජස් අපි දැන් හිතමුකෝ මෙන්න මේ ගානට ගෙනාව කියලා වාහනේ. ඇත්තටම වාහනේ මට එහෙ ගන්න ගියේ මේ ගාන නම් එතකොට මේක තමයි ලෝවර් ලිමිට් එක. හිතන්නකෝ 1,23,කට මිලදී ගත්තා කියලා. ඉතින් එතෙන්දී වැඩක් වෙන්නේ නැහැ. මොකද මොකක් හරි එහෙ ගත්ත වැලියු එක සහ CIF එක එකතු කරාම එන එක හරි. එහෙම නැත්තම් මෙන්න මේ වැලියු එක හරි කෝකෙන් හරි වැඩි වැලියු එක තමයි ඒගොල්ලෝ කැල්කියුලේෂන් එකට ගන්න. ඉතින් ඔයාලට තව පොඩ්ඩක් පැහැදිලි කරන්න. දැන් මෙතනදී අපිට 1,33,000ක් ආවනේ. නමුත් අපි හිතමුකෝ අපි ඇත්තටම ගත්තේ මේක ටිකක් අඩුවෙන් කියලා උදාහරණයක් ගමු. එතකොට 1,20,000ට ගත්තේ. එතකොට 20යි 3යි 23යි. ඉතින් ඔයා CIF එක 1,23,000ක් දාලා ඒකට ටැක්ස් කැල්කියුලේට් කරාට වැඩක් නැහැ. මොකද මෙතන අර අපි හදාගත්ත වැලියු එක 1,25,000ක් ඇවිල්ලා තියෙනවා. හරි. එතකොට මෙන්න මේ වැලියු එකට තමයි අපිට ටැක්ස් එක කැල්කියුලේට් වෙන්නේ. ඉතින් මේක පොඩ්ඩක් ඔළුවේ තියාගන්න වරද්දා ගන්න එපා. මොකද නැත්තම් වෙන්නේ ඔයාලා අර ටැක්ස් එක පොඩ්ඩක් අඩුවෙන් කැල්කියුලේට් කරගන්නවා. ඊට පස්සේ ඇත්තටම ඔයාලට කොස්ට් එක ඊට වඩා යනවා. ඔක පොඩ්ඩක් ඔළුවට දාගමු අපි. හරි. දෙයට ඉම්පෝර්ට් කමිෂන් එකත් අපි දාගමු. අපි හිතමු ලක්ෂ 2ක් ගත්තා කියලා. එතකොට ලක්ෂ 2ක් ගන්නවා මෙතන ඉම්පෝර්ට්. මේකත් හරි. ඊට පස්සේ බැංක් චාර්ජස් අපි කැල්කියුලේට් කරමු. තා පොඩ්ඩක් අපි ක්ලියරින් චාර්ජස් වලට සාමාන්‍ය අපි හිතමු ගහම්බන්තොට ඉඳලා ඔක කොළඹටත් ගෙනල්ලත් දෙනවා. එතකොට කැරි චාර්ජස් උත් යනවා. ඔය ඔක්කොමත් එක්ක අපි චුට්ටක් 1,50,000ක් විතර දාගමු. මේක අඩු වැඩි වෙන්න පුළුවන්. මේක පොඩ්ඩක් ක්ලියරින් ඒජන්ට් කෙනෙක් එක්ක චෙක් කරගන්න. එහෙම පුළුවන් නම් කෙලින්ම චෙක් කරගෙන මේ වැලියු එක දාගන්න ඔයාලා කැල්කියුලේෂන් එකට. මම මෙතනදී සරලගයක් දාගන්නවා. අපි දැන් රෙජිස්ට්‍රේෂන් එක අපි පික්චර් එකෙන් අයින් කරගමු. අපිට ඒක ඕනේ නැහැ. ඊට පස්සේ මේ බැංක් චාර්ජස් පොඩ්ඩක් හදාගමු මෙතන. එතකොට ඔයා දැන් මේ අපි හිතමු මේ ෆුල් CIF වැලියු එකටම LC අරිනවා කියලා. හරි. එතකොට ෆුල් CIF එකටම LC අරිනවා නම් මෙතන CIF එක 1,33,000ක් ඇවිල්ලා තියෙනවා. එතකොට ඔයාගේ මෙතන වැලියු එක වෙන්නේ 1,33,000 මෙන්න මේ අගය. හරි. එතකොට ඔන්න ඔතන තියෙන අගය 1,33,000 1,33,000ක් ගියාට කොස්ට් එක ඊට පස්සේ මේකෙන් බැංකුව ගන්න පර්සන්ටේජ් එක. ඔයා බැංකුවත් එක්ක කතා කරන්න. ඔයා කතා කරපුවාම ඔයාගේ බැංකුවත් එක්ක බැංකුවෙන් කියයි හරි ඔයාට මෙන්න මේ වගේ LC කමිෂන් එකක් අපි අය කරනවා කියලා. අපි දැනට හිතමු සාමාන්‍යයෙන් 2.5ක් කියලා ඇවරේජ් එකක් ගමු. මේක ටිකක් අඩු වැඩි වෙන්න පුළුවන්. ටිකක් බැංකුවට හිතවත් කෙනෙක් නම් හොඳට ගනුදෙනු කරන කෙනෙක් නම් සමහරට මේක අඩු කරලා 2 හෝ 1.5 එකටත් දෙන අවස්ථා දැකලා තියෙනවා. ඉතින් මේ වගේ දාගන්න පුළුවන්. හරි. එතකොට අපි ඒකත් පොඩ්ඩක් කැල්කියුලේට් කරලා හරි මාගයක් දාගමු මෙතනට. එතකොට 1,33,000ක් තිබ්බා අපේ CIF එක. ඕකෙන් 103ක්. එතකොට 103ක් තමයි ඇඩ් වෙන්නේ. හරි. ඕක කැල්කියුලේට් කරගත්තට පස්සේ ඔයාට එනවා මෙතන n අගය n 99,000ක් කියලා. හරි. එතන n 99,000ක් යනවා. මෙතන ඇත්තටම LKR කියලා දාලා තිබ්බට මේක මම අර LKR කියන මීනින් එක දැම්ම. මේක ලංකාවේදී වා ගෙවන charge එකක් නිසා. එතකොට මෙතනදී වාට ඇත්තටම yen වලින් යනවා 90,000ක්. ජපනීස් yen වලින්. හරි. ඔක තමයි බැංක් charge එක. ඊට අමතරව සමහරට amendments හරි මොන හරි තව fixed charges උත් කීයක් හරි add වෙන්න පුළුවන්. ඒකටත් පොඩි අපි ඔන්න රුපියල් 30,000ක් විතර දාගමු. පස්සේ ඊට පස්සේ මෙතන duty calculation එක. ඒතර duty calculation එකට ඔයා මේ CIF එක use කරන්න අවශ්‍යයි. ඊට අමතරව මේතුරු cost එක දාගන්න අවශ්‍යයි. හරි. අපි දැන් පොඩ්ඩක් calculation එක පැත්තට යමු. එතකොට මේ ඉන්නේ මම pixam.lk එකේ. pixam.lk එකට වාර ගියාට පස්සේ මෙන්න මේ වගේ view එකක් තියෙන්නේ. බලුවොත් පේනවා. මෙන්න මෙහෙම වෙබ්සයිට් එකක් තියෙනවා. ඔයාලට මෙතන import calculator එකට ගියාට පස්සේ මේ calculation ඒ වගේ මෙතන විස්තරත් තව කියවන්න පුළුවන්. වෙබ්සයිට් එකට access කරලා බලන්න. සහ සිංහල භාෂාවෙමුත් මේ වෙබ්සයිට් එක use කරන්න පුළුවන්. ඔයාලට මේ විදිහට සිංහල වලට switch වුණාම සිංහල වලිමුත් කියවන්න පුළුවන්. ඉතින් ඉංග්‍රීසි
කියවන්න අපහසු කෙනෙක් ඉන්නවා නම් මේ සිංහල වලට කන්වර්ට් කරලා මේ දේවල් කියවලා බලන්න. හරි අපි ඉක්මනින්ම කැල්කියුලේෂන් එකට යන් වීඩියෝ එක ගොඩක් දික් වෙනවා. ඉතින් CIF value එක අපි ලක්ෂ 33ක් විදිහට දාගත්තා. එතකොට මේක ජපනීස් yen වලින් තමයි දාන්න ඕන. මෙන්න මෙතන. එතකොට මෙතනදී information මෙන්න මේක උඩ හව කරලා බලන්න. එතකොට ඔයාලට බලා ගන්නත් පුළුවන් කොච්චර ගාණක් යනවද මොනවද දාන්න ඕන කියලා ඒ විස්තර ටික එතන. එතකොට අපි 33ක් දාගමු මෙතනට. yen ලක්ෂ 33යි. ඊට පස්සේ currency එක ජපනීස් yen වලින් තමයි මෙතනට දාලා තියෙන්නේ. USD වලින් දානවා නම් මෙතන USD වලට මාරු කරන්න. අපි vessel එක කතා කරන්නේ. ඉතින් vessel එක අපි ජපාන් වලින් import කරන්නේ. එහෙනම් ජපනීස් yen වලින් use කරමු. ඊට පස්සේ exchange rate එක බලලා මේ දවස්වල යන ගණන් දාගන්න කොහොමද කියලා. එතකොට අපි නිකන් දැනට දලාගයක් දාගමු 2.0 ටිකක් වැඩිපුර දාගමු. දෙක අඩු වැඩි වෙන්න පුළුවන් මේක හිට මෙහෙට. අපි 2.02ක් විතර දාගමු මෙතනට දැනට. එතකොට ඕක තමයි exchange rate එක. ඊට පස්සේ vehicle type එක මොකක්ද කියන එක select කරන්න. එතකොට මේක අපි SUV type එකක් හින්දා SUV විදියට select කරගමු. ඊට පස්සේ fuel type එක. එතකොට මේ vessel එක ඇවිල්ලා hybrid වාහනයක්. එතකොට මෙතනදී petrol hybrid not plug-in කියන option එක select කරගන්න ඕන ඔයගොල්ලෝ. ඊට පස්සේ CC අගය. එතකොට මේකේදී 1500 දාන්න යන්න එපා. මොකද හරිම අගය දාන්න 1496යි කියලා අපි දාගමු. Honda vessel එකේ CC අගය එක යූස් කරන්න ඔයගොල්ලෝ 1496 කියලා. ඊට පස්සේ මෙතන year එක 2025 දාගමු. අපි brand new එකක් බැලුවේ. ඊට අමතරව අපි දැන් additional cost ටිකක් ගත්තා. ඒ ටිකත් අපි මෙතනට දාගමු මේ විදිහට. එතකොට ඔයාලට බැලුවොත් පේනවා මෙතන අපි ගත්තා තව supply commission එක yen ලක්ෂ 3යි කියලා නේ. එතකොට yen ලක්ෂ 3ක් අපි දාගත්තා. නමුත් මෙන්න මෙතන දාද්දී පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න supply commission එක අපි රුපියල් වලින් තමයි දාන්න ඕන. මේක මේ මෙතන උඩින් සඳහන් කරලා තියෙනවා LKR වලින් දාන්න කියලා. ඉතින් අපි ඒක පොඩ්ඩක් මෙතන calculator එකෙන් calculate කරගමු. අපිට එතන yen ලක්ෂ 3ක් ගියා. එතකොට yen ලක්ෂ 3 වැඩි කරමු 2.02 මොකද අපි කලිමුත් කතා කරා මෙන්න මෙතන 2.02 තමයි අපේ rate එක ගන්න කියලා. ඒ නිසා අපි 2.02ට මේක calculate කරගමු. එතකොට 6 ලක්ෂ 6000ක් යනවා ඔයාලට මෙතන supply එකේ commission එක. එතකොට 6 ලක්ෂ 6000ක් යනවා supply commission එක. ඔය විදිහට. ඊට පස්සේ clearing agent අපි 1,50,000ක් දැම්මා. අපි ඒක මෙතන සඳහන් කරගමු. ඊට පස්සේ අපි bank charges calculate කරගත්තා. ඒක බලමු මෙතන. bank charges ගත්තොත් ඔයාලට yen 90000ක් තමයි ගියේ. එතකොට මේකත් අපි calculate කරගමු අපහු අර විදිහටම 90000 වැඩි කරගමු 2.02කින්. එතකොට 1,81,800ක් ආවා. මේක දාගමු අපි මෙතනට. එතකොට මෙතන තව 1,81,800ක් තමයි ආවේ. නමුත් අපි හිතමු තව පොඩ්ඩක් amendment charges අනම්මනම් පොඩ්ඩක් ගිහිල්ලා අපිට ඔක 1,02ක් ගියා කියලා පොඩ්ඩක් වැඩිපුර දාගන්න එක කමක් නැහැ. එතකොට ඔයාලා safe side. ඒ නිසා ඊට පස්සේ import commission එකත් අපි 1,02ක් විදිහට දාගමු. මොකද ගොඩක් වෙලාවට ඔයාලා ඔක තනියෙන් කරන්නේ නැහැ. මේ කවුරු හරි එක්ක කරන්නේ. ඉතින් එයාටත් commission එකක් අනිවාර්යයෙන් යනවා. ඕකත් දාගමු. එතකොට ඔන්න ඔය ටික ඔක්කොම දැම්මට පස්සේ ඔයාලට පේනවා දැන් මෙතන calculate කරගන්න පුළුවන්. දැන් මෙතන තිබිච්ච අපි calculate කරගත්ත values ටික ඔක්කොම අපි incorporate කරගත්තා. හරි. එතකොට මේ values දෙක අපි එකට දාගත්තා. ඊටු values ටික වෙනම දාගත්තා. එතකොට අපි duty එක කියන එක අපි calculate වෙලා එන එකක්. අපි enter කරන්න අවශ්‍ය නැහැ ඒක මේ calculator එකේ. ඊට පස්සේ අපි මේ calculate import cost කියන එක click කරාට පස්සේ ඔයාලට මේ විදිහට ලස්සනට බලා ගන්න පුළුවන් වාහනයට ඇත්තටම යන landed cost එක කොච්චරද කියලා. 1,85,41,398යි කියලා මේක තමයි ඔයාලට land කරන්න යන fullම cost එක අපි වැඩිපුරත් එක්ක දාලා ගත්තේ. ඉතින් මීට වඩා නම් මේක වැඩි වෙන්න හේතුවක් නැහැ. ඉසෙට් grade එකක් ගේනවා නම් මේක තමයි දාපුවාම එන වැඩිම අගය. මේක තමයි යන value එක. ඊට පස්සේ අපි CIF එක value එක බැලුවොත් මේ විදිහට LKR අගය සහ ඊට පස්සේ taxes ටික එතකොට මෙතන කෝටියකුත් ලක්ෂ 7ක් වගේ ගිහිල්ලා තියෙනවා tax එක අපිට. other charges ටිකත් අපිට සාමාන්‍යයෙන් ලක්ෂ 11මාරක් විතර වගේ ගිහිල්ලා තියෙනවා. එතකොට අපි පොඩ්ඩක් මේ tax breakdown එකත් කතා කරමු මෙතන. ඔයාලට බැලුවොත් පේනවා මේ CID එක මෙතන ඇවිල්ලා තියෙනවා. base custom duty එක මේක 20% තමයි add වෙන්නේ CIF value එකට. එතකොට මෙතන ලක්ෂ 13යි ගාණක් වගේ ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ surcharge එකක් add වෙනවා මේකට 10%. එතකොට ඒක ලක්ෂ 6යි ගාණක් වගේ ගිහිල්ලා තියෙනවා. XID එක එතකොට මේ XID එක CC අගයත් එක්ක වදින්නේ. එතකොට 3450ක් වදිනවා CC එකට. එතකොට අපි
1496න් වැඩි කරාම මේ වගේ ඇවිල්ලා තියෙනවා. ඊට මේ ලක්ෂරි ටැක්ස් එක වදින්නේ ඇත්තටම ඔයාගේ CIF එක දැන් මෙතන වැඩි වෙලා තියෙනවානේ 155ට වඩා. ඒතකොට හයිබ්‍රිඩ් වාහනයක 155ට වඩා වැඩි වෙනකොට ඒ වැඩි වෙන අගයට 80%ක් වදිනවා ලක්ෂරි ටැක්ස් එකක්. ඒතකොට ඒක තමයි මෙතන වෙදිලා තියෙන්නේ මේ 9 ලක්ෂ ගාණක්. ඊට පස්සේ vehicle entitlement levy එකක් වදිනවා තව 15000ක්. ඊට පස්සේ තව කොම් එකක් 1750ක් ඔය විදිහට වෙදිලා value added tax එක වදිනවා. මෙතන මේ value added tax එක calculate කරන්න කොයි වෙලාවත් මේ luxury tax එක ගන්නෑ. කට්ටිය පොඩ්ඩක් වැරදියට ගන්නවා මේක. luxury tax එක include වෙන්නේ නැහැ. ඒක අගයන් ටික එකතු කරාට පස්සේ ඕකෙන් 118ක් තමයි මේ value added tax එක හැම නැත්නම් VAT එක විදිහට වදින්න. ඒකට ඕකත් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකෙන් පස්සේ අපි මේ ටික එකතු කරගත්තම government tax එක අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඕක තමයි calculation එක මේ වගේ අගයක් යනවා අපිට වාහනේ ගේන්න. ඊට පස්සේ ඔයාලට නිකන් 50% down payment එකක් දාලා ඔයාගේ rate එක දාලා අවුරුදු ගාන දාලා සාමාන්‍ය leasing වාරිකය කීයද කියලා මෙතනින් ටග් ගාලා බලා ගන්න පුළුවන් මේ වාහනේ ගේන්න. ඉතින් මේක ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට අවුරුදු 5කට මේ වාහනේට 150ක down payment එකක් ඔයා දාලා ඉතුරු 150 lease කරලා ගන්නවා නම් සාමාන්‍ය මාසෙට ලක්ෂ 2.6000ක් වගේ ගෙවන්න වෙනවා leasing වාරිකේ. ඉතින් එතනත් වාහනේ ගෙවද්ලා ඉවර වෙද්දි සාමාන්‍යයෙන් ඔයා 2.16 ලක්ෂයක් විතර ගෙවලා ඉවර වෙනවා මේක lease කරලා ගත්තොත් වාහනේ අවුරුදු 5කට 150ක් දාලා. ඉතින් ඔය වගේ මේ වෙබ්සයිට් එකෙන් ඔයාලට සම්පූර්ණ අදහසක් ගන්න පුළුවන් කොහොමද ඔයා වාහනේ end to end ගෙන්න ගන්න කියලා. ඉතින් අපි ඔය කතා කරේ මෙතන ලක්ෂ 30කට දාලා. ඉතින් මම කලින් කතා කරා පොඩ්ඩක් ඔයාලට ඒක ආපහු පෙන්නන්න. මෙතන ලක්ෂ 25යි 25යි 350යි කියලා. එතකොට අපි බලමු වෙසල් එකක් ගේන්න පුළුවන් අඩුම ගාන මොකද්ද 2025 එකක් ගේන්න පුළුවන් අඩුම ගාන මොකද්ද කියලා. හරි. එතකොට 1,25,යි 25,350ක් ගිහිල්ලා තියෙනවා. ඉතින් මේකට අපි තව පොඩ්ඩක් අඩුවම කොස්ට් එකක් තියෙන විදිහට දාලා සාමාන්‍යයෙන් 1,26,ක් විතර වගේ දාලා CIF එකක් හදාගමු. එතකොට 1,26,ට CIF එක හැදුවොත් එහෙම අපි ඒක මෙතන ක්ලියර් කරලා ආපහු අලුත් එකකට යමු. එතකොට අපි මෙතන 1,26,ක් දාමු CIF එක. 1,26,යි CIF එක. ඊට exchange rate එක අපි කලින් විදිහට දාගමු 2.02යි SUV එකක්. මේක hybrid වාහනයක්. ඊට පස්සේ CC එක 1496යි manufacturing එක 2025. ඊට පස්සේ additional charges ටිකත් අපි දාගමු. මෙතන import commission එක 2,02යි. ඊට පස්සේ supply commission එක calculate කරගන්න ඕනේ අපි ආපහු. එතකොට අතන ගත්තොත් එහෙම අපි ඒක වෙනසක් වෙන්නේ නැහැ ඇත්තටම. දැන් අපි ඇත්තටම අතන ගත්තේ මේ දවස්වල යන ගානනේ. එතකොට ඇත්තටම අඩුවෙන් අතන දාලා තිබ්බට ඒක රෙකමන්ඩ් කරන්නේ නැහැ. නමුත් මම මේ ඔයගොල්ලන්ට පෙන්නන්නේ එහෙම කවුරු හරි දාලා බැරි වෙලා හරි ගෙන්නලා තිබ්බොතින් කොච්චර ගාණක් යනවද කියලා. එතකොට සප්ලයි කමිෂන් එකේ ඇත්තටම වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. මොකද ඔයා ඇත්තටම මේ ගණන් නියදම් කරලා තියෙන්නේ. එතකොට මේ වගේ වෙනසක් වෙන්නේ නැහැ. ඔයාලට කොහොම කරත් අර ගානම යනවා. එතකොට සප්ලයි කමිෂන් එක අපි කලින් කැල්කියුලේට් කරගත්තා. ලක්ෂ 3.2.2කින් වැඩි කරලා 6,06,000ක් ගියා. එතකොට මේක වෙනසක් වෙන්නේ නැහැ. 6,06,000ම වාට යනවා සප්ලයි කමිෂන් එක විදිහට. 6,06,000ම යනවා. 6,06,000ම යනවා. ඊට පස්සේ ක්ලියරින් ඒජන්ට් අපි 1,50,000ම දාගමු. ඊට පස්සේ බැංක් චාර්ජස් ටික අපි. ඒතර මෙතන බැංක් චාර්ජස් ඇත්තටම වෙනස් වෙනවා. මොකද ඔයා LC එක දාන්නේ අඩු වගේක්නේ. ඒතර LC එක අඩු වගේක් දාන්නට පස්සේ මෙතන බැංක් චාර්ජස් ටික අනිවාර්යයෙන්ම වෙනස් වෙනවා. ඉතින් අපි ඒකත් පොඩ්ඩක් කැල්කියුලේට් කරගමු. 1,26,කට අපි කැල්කියුලේට් කරමු. 103ක අපි කලින් ගත්තේ 2.5ක් මං හිතන්නේ. එතකොට නෑ 103ක් තමයි අරන් තියෙන්නේ. අපි ඒකම ගමු මෙතනටත් වැඩි කරමු 103න් 103න් වැඩි කරාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතන 78,000ක් එනවා yen වලින්. එතකොට මේක වැඩි කරන්න ඕන අපි ආපහු 2.02. එතකොට එනවා 1,57,560යි කියලා. අපි තව පොඩි ගානක් දාලා 1,70,000ක් විතර දාගමු මේකේ බැංක් චාර්ජස් විදියට. ඔන්න ඔය විදිහට. ඒතර මේ ඇත්තටම අපි කතා කරන්නේ ඇත්තටම අපි හිතමු නිකන් අර හයිපොතටිකලි හිතමු මෙන්න මේ ගානට අපිට වාහනේ CIF එක ගන්න පුළුවන් වුණා කියලා. ඊට වඩා මේ අඩු වෙන්නේ නැද්ද? ඇත්තටම මේ ගානටම දාමු. එතකොට මේ සප්ලයි කමිෂන් එකත් අපි චුට්ටක් වෙනස් කරමු. ඒත් සප්ලයි කමිෂන් එකත් මේ ගානටම හදමු. එතකොට මේක
3,26,000යි. ඕකෙන් අපි 10%ක් 2,60,000යි ඒක වැඩි කරනවා 2.02කින්. ඒකට 5,25,200. 5,25,200. ඔබ තමයි සප්ලයි කමිෂන් එක. ඔය ටික දාලා අපි පොඩ්ඩක් කැල්කියුලේට් කරලා බලමු මේක වෙද්දි කොහොමද කැල්කියුලේට් වෙන්නේ කියලා. ඔන්න ඔයාලට පේනවා එන්නේ ඒ ගණන්ම දාලා කැල්කියුලේට් කරොත් එහෙනම් මේක 1.53කට වගේ ගෙන්න ගන්න පුළුවන් අර අඩුම වැලියු එක දාගත්තට පස්සේ. ඉතින් මේක වෙනස් වෙන්න පුළුවන්. මේ ගණන් වලට ඇත්තටම වාහන ගේන්න බෑ. ගේන අයත් ඇත්තටම හොයාගන්න අමාරුයි. නමුත් අපි අර රියලිස්ටික් වැලියුස් තමයි හැම වෙලෙම දාන්න ඕනේ. මොකද අපිට ඔක්ෂන් එකේ කොයි වෙලාවකවත් 2025 වාහනයක් ඔය ගණන් වලට බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් මේක නිකම්ම ඔයාලට හදලා පෙන්නුවේ පොඩ්ඩක් අදහසක් ගන්න පල්ලෙහාම කීය වගේද යන්න පුළුවන් කියලා. නමුත් මේ ගණන් වලට යන්නේ අපි සාමාන්‍යයෙන් අදහසක් ගමු 1.53න් උඩ 1.85න් පල්ලෙහා වගේ තමයි සාමාන්‍යයෙන් Z grade එකක් යන්නේ. ඒකට Z play එකත් ඔයාලට මේ විදිහටම මම අර කියලා දීපු විදිහට දාලා කැල්කියුලේට් කරගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක ගොඩක් දිග වුණා. මම මෙච්චර ඇත්තරම කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒකට ඊළඟ වීඩියෝස් මෙච්චර දික් කරන්නේ නැහැ. අනිවාර්යයෙන්ම කෙටියෙන් සියලුම දේවල් ටික දානවා. මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් හෙල්ප්ෆුල් වෙන්නද කියලා හිතනවා. මේ වෙනකමුත් රැඳිලා හිටපු කෙනෙක් නම් දන්නවා අනිවාර්යයෙන් මේ වීඩියෝ එක කොච්චර වැලියු එකක් ඔයාලට ඇඩ් කරාද කියලා. ඉතින් channel එක subscribe කරලා එකතු වෙන්න. එතකොට මේ වගේ වීඩියෝස් ඉස්සරහටත් බලා ගන්න පුළුවන්. එහෙනම් ගිහින් එන්න හැමෝටම ජය.